මම තමයි මේ කුස්සියේ රජා. ඔයාලා කෑම ටික වහන්න නැතුව තියෙනකන්, කුස්සිය අපිරිසිදුව තියෙනකන් මටයි මගේ යාළුවෝ දහස් ගණනකටයි මේක තමයි පාරාදීසය. ඔයාලා මේ බිම හලන සීනි බින්දුව, රෑට සිංක් එකේ ඉතුරු කරන කෑම පිඟාන, මේවා අපිට ලොකු දානයක් වගේ. අපි රෑට ඇවිත් මේවා උඩ ඇවිදලා ඔයාලට ලෙඩ රෝගත් තෑගි කරනවා. අප්පෝ මේ දේවල් නම් කරන්න එපා. මම මේවට හරිම බයයි. බේකින් සෝඩා සහ සීනි සමානව මිශ්‍ර කරලා අපේ ගුල්අස්සේ තිබ්බොත් අපි ඒවා කාලා සදහටම සමුගන්නවා. සිංක් එකයි කුස්සිය ටයිල් ටිකයි විනාකිරි මිශ්‍ර වතුරෙන් පිස දැම්මොත්. ඒ ගඳට අපිට මෙතන ඉන්න බෑ. කූඹින්ට නම් කුරුඳු කුඩු හරිම සැරයි. කූඹි එන පාරවල් වල කුරුඳු කුඩු ඉස්සොත් උන් ආයේ එන්නේ නෑ. ඔයාලා මේවා කළොත් මටයි මගේ යාළුවන්ටයි මෙහෙන් යන්න වෙනවා. හරි හරි. මම යනවා. මේ වගේ වටිනා වීඩියෝ බලන්න The Home Hacks subscribe කරන්න. මගේ වීඩියෝ එකට ඔයාලා කැමතිද? මාව එලවන්න පුළුවන් ක්‍රම ඔයාලා දන්නවා නම් පහලින් කමෙන්ට් කරන් යන්න. බය වුණා කියලා හිතන්න එපා ගේ. මං බය නැහැ. දැන්ම අපේ channel එක subscribe කරලා bell icon එකත් ක්ලික් කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. සුබ දවසක්.